Hello guys, ඔයාලා අදත් එක තුලා ඉන්නේ අපේ YouTube channel එකෙන් එන තවත් සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔන්න අද වීඩියෝ දී ගෙනලා තින්නේ ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලා තිබ්බ වීඩියෝ එකක්. ඉතින් ඒ තමයි කොහොමද ඔයාලගේ PC එකට ගැලපෙනම Bluestacks version එක install කරගන්නේ කියලා සහ කොහොමද ඔයාගේ PC එකට ගැලපෙනම Bluestacks settings ටික හදාගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලා බලලා ඉවරෙද්දී ඔයාලට පුළුවන් මේ Bluestacks emulator එකේ කවදාවත් play නොකරපු විදියට සුපිරියටම smooth gameplay එකක් ලබා ගන්න කිසිම stuck එකක් lag එකක්වත් නැතුව. ඉතින් මේ වගේ videos බලන්න අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් share කරන්න මේ videos. එයාලටත් මේක උදව්වක් වෙයි. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔයාලට පේන ඇති මම මේ ඉන්ස්ටෝල් කරගෙන තියෙන අමුතුම Bluestacks version එකක්. ඉතින් මේ තියෙන්නේ Bluestacks එකේ කස්ටමයිස් කරපු version එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේක ඕනනම් ඉන්ස්ටෝල් කරගන්න. ඩවුන්ලෝඩ් ලින්ක් එක තියෙනවා පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි එකේ පින් කරලා. ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරනවා මේ version එක අනිවාර්යයෙන්ම ඉන්ස්ටෝල් කරගන්න. එතකොට මම ඔයාලට දෙන settings ටික ඔයාලට ගානට මේකට apply කරගන්න පුළුවන්. ඒ වගේම original Bluestacks එකේ තියෙන අනවශ්‍ය දේවල් මේකේ ඔක්කොම වගේ අයින් කරලා තියෙන්නේ. එතකොට ඔයාලගේ system space එක RAM එක වගේ දේවල් ගොඩක් use එක අඩු කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේක download කරලා install කරගෙන ඉන්න එක මම ඒක recommend කරනවා. ඒ වගේම පහළ description එකේ ඔයාලට මේ emulator version එක install කරගන්න වීඩියෝ එකේ link එකත් ගන්න පුළුවන්. හරි. ඉතින් මේක සරල දෙයක් තියෙන්නේ. ඉතින් මුලින් ඉඳන් බලාගෙන යන්න වීඩියෝ එක skip නොකර කොහොමද මම settings ටික ඉස්සලාම හදාගන්නේ කියලා. හරි. අපි emulator එකෙන් පටන් ගමු. ඉතින් මම emulator එක ඇතුළට ඇවිල්ලා ඉන්නේ මේ විදියට. ඉතින් ඔයාලා පළවෙනි කරන්න ඕනේ Bluestacks එකේ settings වලට යන්න ඔයාලා කවුරුත් දන්න විදියට. ඉතින් settings වලට ගියාම මෙන්න මේ වගේ interface එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි උඩ ඉඳන් settings ටික හදාගෙන යමු. හරි. ඉතින් ඔයාලා බලන්න පුළුවන් ඉස්සලම් තියෙන්නේ CPU allocation කියලා. ඉතින් මෙතනදී මම ඔයාලට recommend කරන්න මෙන්න මේ CPU allocation කියනට high කියන option එක දෙන්න කියලා. ඉතින් මෙතනදී හැබැයි ඔයා high දුන්නට පස්සේ ඔයාලා ගේම්ස් ප්ලේ කරනවට එන්න වෙන කිසි දෙයක් කරන්න යන්න එපා Bluestacks එක ඇතුලේ. ඒ කියන්නේ මම උදාහරණයක් විදිහට Bluestacks එක ඇතුලේ වෙන්නත් පුළුවන් එන්නත් ඔයා PC එකේ වෙන්නත් පුළුවන්. ඔයාලා හිතන්න ඔයාලා ගේම් එකක් ප්ලේ කරනවා. ඒ වගේම ඔයා browser එකේ වෙන වීඩියෝ එකක් හරි මොකක් හරි Google එකේ මොන හරි කරනවා කියලා හිතන්නකෝ. අන්න ඒ වගේ වැඩ කරන්න යන්න එපා. මේක high cost දානවා high දානවා නම් ඉතින් cost ගන්න වෙනස් වෙන්න පුළුවන් PC එකෙන් PC එකට. ඉතින් මම ඔයාලට කියන්නේ මේකේ high දාගන්න. එතකොට ගේම් එක ඇතුලේ ලැග් වෙන්නේ නැහැ. නමුත් එළියෙන් වැඩ කරන්න බෑ. ලැග් වෙනවා. නමුත් ඔයාලට ගේම් එක ස්මූත් ගහගන්න පුළුවන්. මොකද ඒකට විතරක් processor එක allocate වෙලා තියෙන හින්දා. හරි. ඊට පස්සේ තියෙන්නේ memory allocation කියන option එක. ඉතින් මේක නම් හරි සරලයි. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් options ගණනාවක් තියෙනවා. ඉතින් මම ඔයාලට කියන්නම් ඔයාලගේ PC එකේ තියෙන RAM එක අනුව කොහොමද මෙතන options ටික හදාගන්නේ කියලා. ඉස්සලාමට බලගන්න පුළුවන් 4GB කියලා තියෙනවා. ඉතින් මේ high 4GB කියන්නේ ඔයාලට RAM එක 8 හෝ ඊට වැඩි නම් ඔයාලට බලන්න මේ high 4GB කියන option එක දෙන්න. ඒ වගේම ඔයාගේ RAM එක 2GB වගේ නම් තියෙනවා. ඔයාලට බලන්න මේ medium 2GB කියන ප්‍රමාණය දෙන්න. ඉතින් ඔයා 4GB RAM එකක් තිබිලා ඔයා medium දාලා ටික lag ගතියක් වෙයි තියෙනවා නම් ඔයාලට බලන්න මේ custom MB කියනට ගිහිල්ලා 4GB RAM තියෙන අය ඔයාලට පුළුවන් මේක 3000 වගේ මේ option එකක් දෙන්න. ඒ වගේම ඔයාලට පුළුවන් 2GB RAM එකක් නම් තියෙන්නේ. ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් 1500 1600 වගේ ගණක් දෙන්න. ඉතින් ඊට වැඩි කරන්න ගියොත් Windows වලට RAM එක usage කරන්න බැරිලා ඔයාලගේ PC එක හොඳටම stuck වෙන්න ගන්න ඉඩ තියෙනවා. ඉතින් මෙතනදී මම GB 3ක් RAM එක මම මෙතන allocate කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන performance mode එක හදාගන්න තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට select කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය mode එක. ඉතින් මෙතනදී මම ඔයාලට recommend කරන ගේම කෙනෙක් විදියට මේ high performance කියන mode එක use කරන්න. ඉතින් ඔයාලා වෙන වැඩ කරන නම් Android emulator එක use කරන්න. ඔයාලට පුළුවන් මේ balance වගේ option එක use කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් frame rate එක මෙතන තියෙනවා. නමුත් මෙතන frame rate එක 60 වලට limit වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේක හදන්න පුළුවන් මේ enable high frame rate කියන එකට click කරලා එතකොට ඔයාලට 240 fps unlock වෙනවා. ඉතින් ඔයාලට ඕන 240 වලට වඩා fps යන්න අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. මම ගාව තියෙන සුපිරි trick එකක් මම next videos වලදී ඒක ඔයාලා ගාවට ගේන්න. හරි. ඉතින් මෙතනදී fps හදනකොට මම recommend කරන සාමාන්‍යයෙන් 4GB RAM එකක් තියෙනවා නම්
ෆ්‍රේම් රේට් එක ටිකක් වැඩි කරලා බැලුවට කමක් නෑ. නමුත් ලැග් වෙනවා නම් ඒක කරන්න යන්න එපා. ඒ වගේම ඔයාලට 4GB වලට වඩා අඩු RAM එකක් නම් තියෙන්නේ. මේක අඩු කරලා FPS එකත් සාමාන්‍යයෙන් 30 40 වගේ තියාගන්න, ලැග් එක අඩු කරගන්න. නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ PC එක ලැග් වෙන්න බලනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඒ ස්ටෙප්ස් ටික කරන්න. හරි, මම දැන්ට මෙතන මේක FPS 40 වගේ තියාගන්නවා. හරි, ඊළඟට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. ඉතින් ඒක නම් අවශ්‍ය වෙන්නේ නැහැ මේ දෙවෙනි ඔප්ෂන් එක නම් වැඩිය. ඊළඟට බලා ගන්න පුළුවන් මේ FPS ඩිස්ප්ලේ එක. ඉතින් ඔයාලා මේක ඔන් කරොත් ඔයාලගේ FPS ගාන ඔයාලා ප්ලේ කරන ගේම් එක වෙලාවේදී යටින් වැටෙනවා. ඉතින් මේක ඔයාලට කැමති නම් ඔන් කරගන්න පුළුවන්. ඉතින් මම මේක ඔන් කරන්නේ නැහැ මොකද මේක ටිකක් ඇනෝයින් අපි ගේම් එක ප්ලේ කරද්දී. ඊළඟට ගන්න තියෙන්නේ මෙන්න මේ save changes කියන බටන් එකට ක්ලික් කරගන්න එක. හරි, මම වීඩියෝ කරන්න ඕන හින්දා මේක save changes දෙන්නේ නැහැ. ඉතින් ඔයාලා save changes දුන්නාට පස්සේ emulator එක restart කරගන්න වෙනවා. හරි, ඉතින් ඔයාලා මේ ටික හදාගෙන ඊට පස්සේ ආයෙ settings වලට ඇවිල්ලා මෙන්න මේ display කියන option එකට යන්න. ඉතින් මෙතනත් හදන්න තියෙන අපිට සාමාන්‍ය settings වගේක්. ඉතින් ඉස්සෙල්ලාම මට බලා ගන්න පුළුවන් මේ resolution එක මෙතන select කරන් තියෙනවා. ඉතින් මෙතනදී මම මේ දීලා තියෙන resolution එක මට හොඳටම ඇති. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් තව ටිකක් පොඩි කරගන්න උනත් මෙන්න මේ විදියට. ඊට pixel density එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම ඔයාලට recommend කරනවා මේ 320 dpi කියන DPI version එක දාගන්න කියලා. ඉතින් මෙන්න මේක ඇත්තම කියනවා නම් Battle Royale games වලට නියමයි, Free Fire PUBG වගේ games වලට. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ 240 DPI වලත් රැඳෙන්න. ඉතින් ඒක කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි, ඊළඟට යන්න තියෙන්නේ මේ graphics කියන option එකට. graphics වලට ගියාට පස්සේ අනිවාර්යයෙන්ම මෙතනදී මෙන්න මේ mode දෙකෙන් එකක් ඔයා select කරගන්න ඕනේ. ඉතින් මම recommend කරන්නේ මෙතනදී performance mode එක use කරන්න. performance mode එක use කරද්දී ඔයාගේ emulator එක වැඩියෙන්ම බලන්නේ performance පැත්තට ඔයාලගේ graphics engine එක use කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම මෙතනදී ඔයා performance කියන එක use කරන්න. ඊට graphics render එක නම් අනිවාර්යයෙන්ම OpenGL use කරන්න. DirectX කරොත් ඇත්තම කියනවා DirectX කියන්නේ software version එක, OpenGL කියන්නේ hardware version එක. ඉතින් අනිවාර්යයෙන්ම hardware version එක use කරන්න වෙන අපිට හොඳ performance එකක් ගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ interface රෙන්ඩර් කියලා එකක් තියෙනවා. ඉතින් මේක ඔටෝ දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ මේ ඔප්ෂන්ස් ටික මේ විදිහටම තියාගන්න. හරි, ඉතින් මෙච්චරයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට හොඳ ගේම් ප්ලේ එකක් ගන්න settings විදියට මේ Bluestacks emulator එකේ. ඉතින් මම ඔයාලට තව පුංචි tips වගේක් ගැන කියලා දෙන්නම් ඔයාලා මේ වීඩියෝ එක ඉවර කරන්න කලින්. හරි, මම ඉස්සෙල්ලාම මගේ emulator එක close කරගන්නවා. ඉතින් මතක ඇතුව ඔයාලා settings හදුවොත් ඒ ටික save කරගෙන ඉස්සලාව. ඊට පස්සේ ඔයා යන්න ඕනගේ task manager එකට. task manager එකට ගිහිල්ලා ඔයා මේ process කියන window එකට එන්න. මේ processes කියන window එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ අනවශ්‍ය applications තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක right click කරලා task කරන්න. ඉතින් මතක තියාගන්නවා දන්නේ නැති application තියෙනවා නම් ඒවා කරන්න යන්න එපා. එහෙම කරොත් ඔයාගේ Windows softwares වලට damage වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ දන්නේ නැති applications තියෙනවා නම් මෙන්න මේ වගේ සමහරවිට ඔයාගේ browser එකේ updates වගේ දේවල් තියෙන්න පුළුවන්. ඉතින් මේවා ඔයාලට පුළුවන් right click කරලා end tasks දීලා ඔයාගේ RAM එකේ usage එක හදාගන්න. ඒ වගේම මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා කොහොමද ඔයාලගේ RAM usage එක double කරගන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලලා නැත්නම් ඔයාලට උඩ මේ වැඩන අයියා කරෙන් බලන්න පුළුවන් මේ වීඩියෝ එක. එහෙම නැත්නම් ඔයාලට මගේ YouTube channel එකට ඇවිල්ලා ඒක හොයාගන්න උනත් පුළුවන්. හරි, ඊළඟ ඔප්ෂන් එක තමයි game mode එක. ඉතින් මේ විදිහට ඔයා Windows 10 හරි 11 හරි පාවිච්චි කරනකොට මේ feature එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් search bar එකේ game mode කියලා ඇවිල්ලා මෙන්න මේක on කරගන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාගේ Windows එක optimize කරන්න, games play ගන්න. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම ඔයාලා යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක share කරන්න. අපි තවත් වීඩියෝ එකේ ඉක්මනට හම්බෙමු. channel එක subscribe කරන්න. ඒ වගේම අපේ Instagram එකේ follow කරන්න. ඔයාලට සුබ දවසක්. ජය වේවා.